හලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං කතා කරන්නේ මගේ YouTube channel එකෙන් කතා කරන්නේ AC duct ගැන. ඉතින් ඔයාලත් කැමති නම් AC duct ගැන දැනගන්න ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න, share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් AC වැඩ ගැන, AC duct වැඩ ගැන උනන්දුවක් දක්වන අය මගේ channel එකත් එක්ක රැඳී සිටින්න. ඉතින් මං මුලින්ම අද මගේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ AC duct කියන්නේ මොනවද කියලා. AC duct එකක් කියන්නේ මේ AC cool එක සමාන රූම් වලට ෂෙයා කරන්න යූස් කරන metal box pipe system එකක්. GIPI sheet වලින් ඒවා කපලා වෙන් කරලා අරගෙන බොක්ස් ෂේප් එකට හදාගන්න එකකට තමයි ඩක් කියන්නේ. ඉතින් ආයේ අපි බලන්න ඕනේ මේවා මොනවටද ඇත්තටම අපි පාවිච්චි කරන්නේ, යූස් කරන්නේ මොන වගේ තැන් වලද කියලා. ඉතින් මොන වගේ තැන් වලටද කියනවා ලොකු හෝල් වලට, ඔෆිස් වලට, ෂොප්ස් වලට, ලොකු බිල්ඩින්, ලොකු විල්ලා වලට, ඒ වගේ ෆැක්ටරිස් වලට. ඉතින් AC cooling එක ඩිස්ට්‍රිබියුෂන් වෙන්න මේ ඩක් සිස්ටම් එකේ. ඉතින් ඇත්තටම සරලව කියනවා නම් AC duck කියන්නේ AC cooling air එක බිල්ඩින් එකේ මුලින්ම ෂෙයා කරන සිස්ටම් එකට තමයි AC duck කියන්නේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කරන්න, ෂෙයා කරන්න, නැවත වීඩියෝ එක අරගෙන එනතුරු රැඳී සිටින්න ඔයාලට ස්තුතියි.